मंगल्य समरान सिंहल भाषा पात्र पलमे पात्रे तेरेसा मुनिवर्य अभी भावना करती मे देवस्थान गुडाकण अभी स्वामी नुहंस आदर नुहंस क्वच्चर आदर देखने का मे देवस्थान भावना करती अभी अहलती पड़ी का अदेश पटांगण सर पड़ी कथा वाक्या मेकिंग फेसेस नॉट क्लियर देंगे है ना तो मंकी नहीं पहले नहीं दे नहीं तो पता कर डालने देंगे है ना हाँ ना मैं माइक के मंग खटे तोड़ दान कता करान दे दें पहले दे मैं हाँ वड़ा पहले दे हाँ माहिरे भी लावा के निका सहुदर सहुदरी नहीं ताता किने देंगे ना वाप पुता आटा तेरा आदरे निसाम कंप्यूटर एक ज्ञान लादे ना अरे ऐ पुता आटा कंप्यूटर एक ओना मैं पुता आटा कंप्यूटर एक ओना मुखदे यह आगे अध्यापन काटियो तो करेगा नहीं अंडावश्य निसा कंप्यूटर एक ज्ञान लादे ना मैं कंप्यूटर ए देंगे ना तुम ना पुता आटा संतोष आई तें पुता मैं कंप्यूटर यार क्या ने अरे पुड़ी काले सिल्लम बड़ू अक्ल कोई तरह आशा आवे बार अरगन तुरुक वगे लसन तीयला दाल फैन कुदाल कंप्यूटर वटेट सरसला उन्न दें कंप्यूटर आगे मेसूल असन पटांग अद्यापने पटांग दें उन्न कंप्यूटर अद्यापने पटांग दें मे दर्वा अरगन टीका दातरेनवा यद कोता बेड कंप्यूटर के बेड हुंदाय हुंदाय पुता पाडं करना तात वेट यानी ना को पुता कंप्यूटर वेड़ा किला अम्मा की ना हैंडे अट आये ना पुता कंप्यूटर रेड निदा करने इतने कंप्यूटर पुता अट काले क्या दी तात तके मुनो मत करने कंप्यूटर स्क्रीन के तरह मत कर मेह में याना याना मा अंतिम एड तात तव पेन इतने तात तके मुनो देखा लतने तातरे असनी पे तात असनी पे पुता गाने कूतने ऐट कंप्यूटर वेड तीन मेनी शांति मुखदेन्नीतर हितने पत्रा पुटी पस्ते पुता दी हबलागे अने मम्मी को मुनाट मे कंप्यूटर मीट वड़ा हुई मम्मी को कंप्यूटर तिन्न तू हिटिया केरला अणिपत्ते तात हबल अम्म हितने मटत्त हेमा दवासपूर्वा गेदर मठत को किंड हम एन कीला निकमितना अने कंप्यूटर खेडल गया हाई कि दीम कंप्यूटर खड़ल एट पास पुता इतकोड़ता आता मेन आता होना कंप्यूटर हदगा इक पोट परक्वे अम्म के रू करता तीरें मैं कंप्यूटर हदन की अम्म के रू करात रू कर कंप्यूटर दें कैडला हिंद पसे मिदारू अट तेरे ने तामत पुते वे कंप्यूटर हमबूने तात हिंद तात महंसिला वेड करने हिंद तात हंब करने तात के तमा वाड़ कंप्यूटर हमबूने वाड़ कंप्यूटर ते हंब वेंड हेतु उने तात वाड़ तात दें पेन नितने ताते कथा करने नितने किरा अम्मा पहली कर लेते हैं ඒත් පුතාට කම්පියුටරේ හදාගන්න එක තමයි වැදගත් වෙන්නේ සහෝදර සහෝදරිනී සමහර විට මේ පුතා මම වෙන්න පුළුවන් ඔබ වෙන්න පුළුවන් දේවතාත්තා අපිට කම්පියුටරයක් නෙමෙයි මොකක්ද දීලා තියෙන්නේ විශ්වයක් නිකන් ලෝකිකුත් නෙමෙයි විශ්වයක් දීලා තියෙන්නේ අපිට ඒ විශ්වයේ තියෙන දේවල් වලින් අපිට උන්වහන්සේ සීමාවක් නැති තෑයි ගොඩක් දීලා තියෙනවා मा मेल की इपदे इसम हदल पीलिवे दाला ए अतरे मम मनुष्य खड़ मेलो किसा मड मनुष्यांग मत हंसे मवला दाला तीयन हर तेंगलट मा मेलो एवं मनुष्य पौलाक तुटाई
ඊට පස්සේ මට මිනිස්සුන් මුණ ගැහෙන්න සලස්සනවා මේ වගේ මාව ලෝකයට එවද්දි උන්වහන්සේ හැම සලස්මක්ම හදලා තියෙන්නේ මාව සන්තෝෂෙන් තියන්න මාව සතුටින් තියන්න මොකද්ද වෙන්නේ ඊට පස්සේ අපි කම්පියුටරේට බැහි වෙනවා ඇවිල්ලා අපි ඇවිල්ලා මේ ලෝකේ දන්නෙත් නැහැ පොඩ්ඩක් එහාට මොනවද තියෙන්නේ කියලා මේ ඉපදුනේ මේ කොළඹ මෙන්න මේ චූටි කෑල්ලේ ඉපදිලා තිනවා මේ ලංකාව කියන පුංචි රටේ මේ පෘථුවිය කියන පුංචි ප්ලැනට් එකේ මේ ග්‍රහ ලෝකේ ඊට එහා ලකූ දේවල් දිනවා තාමවත් දැකලවක්වත් නැහැ ඒ චූටි තැන ඉඳගෙන මේ චූටි දෙයක් අල්ලගෙන මං කියන මට මේක ලොකුයි මට මේ වැඩ තියෙනවා මට මෙන්න මේක බලා ගන්න තියෙනවා මට ගේ බලා ගන්න තියෙනවා මට මේ කාර් එක හදන්න තියෙනවා මගේ මේ අර පවුල් එකක් ට ඉන්න මෙන්න මේ තුන්දෙනාම බලා ගන්න තියෙනවා මොනාටද මේ වෙලා නැහැ කියන්නේ මේ ඔක්කොම දුන්න දෙවි පියාණන්ට දිහා බලලා ස්තුතිය කියන්න මට වෙලාවක් නැහැ කම්පියුටරේ ගෙනලා දුන්න තාත්තා දිහා බලලා තාතේ thank you නියමර වැඩ කරනවා මේකේ RAM එක නියමයි hard disk එකත් ලස්සන වැඩ කරනවා වචනයක් කියන්න වෙලාවක් නැත අතර ඇයි ඒ වැඩ බිසි බිසි මොනායකද බිසි මේ චූටි කම්පියුටරෙත් එක්ක තාතර ස්තුතිය කිව්වා නම් තාත්තා ඔක අප්ග්‍රේඩ් කරලා තව Apple කම්පියුටරයක් කරන් දෙනවා ඊට පස්සේ දැන් තව කම්පියුටර දෙකක් ස්ක්‍රීන් දෙකක් කරන් දෙනවා ඊට පස්සේ තාතර ආදරේ කළා නම් තව වැඩි වෙන්න ගියා නමුත් මට වෙලා තියෙන්නේ මම මේ පුංචි දෙයක් අස්සේ හිර වෙලා අද සුවිශේෂී අපි ඇහුණා ලස්සන කතාවක් මේක හුඟක් කරලාට පාවිච්චි කරන දේව කැඳින් වලට කියන්න නගුලට අදතිලා පස්සේ හැරෙන්න එපා සමිනේට ආවනම් ආපහු යන්න එපා සිස්ට කෙනෙක් වෙන්න කොන්නන්ට් එකට ආයෙන් පස්සේ ආයෙ හැරලා බලන්න එපා ගෙදර දිහා ඕවා කියා දෙන්න තමයි මේ සුවිශේෂී හරියට පරිදක්ෂයි මේක පාවිච්චි කරන අපේ ෆෝමේටර්ස්ලා නේද සිස්ටර් ඉතින් ඕක තමයි තියෙන එකම පයින්ඩ් එක හිතන්නේ මෙතන සහෝදර සහෝදරිය හොන්ටට කියවලා බලන්න මේ සුවිශේෂී මොකද ඒකත් ඇත්ත ඒකත් ඇත්තක් තියෙනවා අපි දේව සේවයට ගිහාම වැඩක් බාර ගත්තාම දේවස්ථානේ නැත්තම් පූජෝ ජීවිතේට ආවම අපි ආව හැරලා බලන්න බෑ ගත තීරණ යන්න ඕන මේක මේ සුවාමල සිස්ටර්ලාට නැත්තම් දේවස්ථානේ සේවය කරන අයට තියෙන පණිවිඩයක් නෙමෙයි මේක මේක හැමෝටම හැම ක්‍රිස්තු භක්තිකයෙක්ටම තියෙන පණිවිඩයක් මොකද්ද උන්වහන්සේ ෆලෝ මී මා පසුපස්සේ එන්න කිව්වේ මේ සුවාමල සිස්ටර්ලාට නැත්තම් දේවස්ථානේට සම්බන්ධලා ඉන්න අයට තරම් නෙමෙයි හැම ක්‍රිස්තු භක්තිකයෙක්ටමයි උන්වහන්සේ කිව්වේ මා පසුපස්සේ එන්න මොකද මේ පසුපස්සේ එන්න කියන්නේ දැන් මිනිස්සු එකයිලා කියන ඉස්සරලම් මං එන්නම් ඔබ වහන්සේ ඕනම තැනකට කියලා කියනවා මාසර් තේරුණා මෙයා මේ පොට පටලගෙන ඉන්නේ මෙයා මේ කතා කරන්නේ මාත් එක රවුම් ගහන්න යන්න එන්න එහෙන් ගලිලියෙන් ජෙරුසලමට යන්නයි ජෙරුසලමෙන් අර දෙක පොලිසිය පැත්තට යන්නයි බෝට්ටුවේ යන්නයි මේ වලට ආසයි මෙයා එන්න යන්නේ නාන්සර් කියනවා ඔබ දන්නවද ඔයන් කැලින් නරි ඉන්නේ හිවල්ලු උන්ට බෙන දිනා ඉන්න කුරුල්ලු ඉන්නේ කුරුල්ලන්ට නම් කූඩුවක්ක් තියෙනවා මට ඉන්න තැනක්වත් නැහැ මයික් එකට කැමෙයිද හරි බය නෝ එහෙමද මට එහෙමද වෙන්න යන්නේ සහෝදර සහෝදරිනී එහෙම එකක් කියන්නේ නෙමෙයි උන්වහන්සේ මේ කියන්නේ ෆලෝ මී මා පස්සෙන් එන්න කියන්නේ මගේ දර්ශනය පිළි අරගෙන මං හිතනවා වගේ හිතන්න පුරුදු වෙන්න එන්න මං ජීවත් වෙනවා වගේ මගේ ක්‍රමේ වෙනස් මං නිකන් මේ හැමදේම ජීවත් වෙනවා වගේ අනිත් අය හැමෝම ජීවත් වෙන විදිහට නේ මං ජීවත් වෙන්නේ එහෙනම් අනිත් අය කන බොනවා වගේ බොහොමසේ කන්නේ නැද්ද කනවා බොනවා ඇඳුමකුත් නැඳන් ඉන්නවා මම නමුත් ඒක මගේ ජීවිතේ නෙමෙයි මං උදේ නැගිට්ට ගමන් හිතන්නේ මොනවද යන්නේ පාන් ගේනවද රොටි හදනවද ඒක ඊට පස්සේ මොනවද ඇඳගෙන යන්නේ අපේ ජීවිත මේකනේ නේද උදේ නැගිට්ට ගමන්ම කන එක මොකද්ද දවටියක් දවල් වෙලෙදි මොනවද යන්නේ දවල්ට රැවෙද්දි හැන්දර මොනවද කන්නේ ආ හෙට ගමන යනද ඉස්කෝල ඇඳුම් ලෑස්තිද මේ ඇඳුමයි කෑමයි තමයි ප්‍රධානම දේ සමහරලාට අපිට ඒට එහා ගිය මේ සිතුවිල්ලක් මේ ලෝකේ මොකද්ද ඇයි මං ඉපදිලා ඉන්නේ මේ මොනවද මේ තියෙන්නේ අහස් තරු තියෙන්නේ ඇයි ඇයි මේ මල් පිපෙන්නේ මේ ලෝකේ ඇත්තටම මං ඇවිල්ලා තියෙන්නේ මොනහටද මම කවුද මේවනේ ලොකු ප්‍රශ්න රැට කන්නේ මොකද්ද නෙමෙයි දැන් ගෙදර ගියා කන්නේ දැන් මං කෑම මතක් කරලා සමහරට දැන් ගෙදර ගියා කන්නේ මොකද මතක් කරනවා දැන් ඕක හිතන්න එපා දැන් හරිද මෙතන ගෙදර ගිහලා කණ එක පස්සේ හිතමු දැන් හිතන්න ඔයා කවුද මම කවුද නිකමට අහන්න මේ ප්‍රශ්නේ මං කවුද මම ඉතින් අහවලාගේ පුතානේ මම අර කෙනාගේ හස්බන්ඩ් වයිෆ් මගේ දරුවෝ ඒක නෙමෙයි ඔබ කියන්නේ කවුද ඔය ශරීරය කියන දේ තියන ටික කාලයක් ඕක ඊට පස්සේ කාලයක් ඇද්දී මැෂින් එක
අබලංග වේගෙන යනවා නතර වෙනවා ඔක වලලා තමයි ඊට පස්සේ ඔයා ඉවරද ඊට පස්සේ ඔර අපි මරණය කියලා කියනවා ඔය මරණයෙන් පස්සේ වගේ ජීවිතය ඉවරද මොකද්ද මේ වෙන්නේ මට ඊට පස්සේ නෑ මගේ මනස තියෙනවානේ ඒක යයි නේද මනස කියන්නේ මොකද්ද මනස කියන්නේ මගේ මනසේ මම ඩේටා එකහුව කරන හරියට කම්පියුටර් එක හાર્ඩ් ඩිස්ක් එක වගේ දකින්න දකින්න දේ එකහුව කර ගන්නවා මං දැක්ක දැක්ක දේ මනස ඔය ඩේටා ටික නෙමෙයි ජීවිතය කියන්නේ ඊට එහා ගිය තව ඔබේ ආත්මයක් කියලා දෙයක් තියෙනවා මේ ආත්මය අත්දකලා තියෙනවද ඔබ හෘද සාක්ෂිය කියලා දෙයක් දෙනවා ඇතුළාන්තයෙන් කෑ ගහන ද ශබ්දයක් තියෙනවා ඒත් එක්කම ඔබට දිලා තියෙන දෙවියන්ගේ සමානකම මෙන්න මේකට මොකද වෙන්නේ මේව මම අහන්න ඇති ප්‍රශ්න අපි දේවස්ථානට ඇවිල්ලා අහන්න ඕන ඔය ප්‍රශ්නේ ස්වාමිනී මං දැන් මට තේරෙනවා මම මේ ජීවත් වෙනවා කියලා මං හුස්ම ගන්නවා මං ඉන්නවා මම දැන් මේ මේ ගමේ ඉන්නේ මේ මිරිගස්සයායි ඉන්නේ මට දැන් මොකද වෙන්න ඕනේ ඇයි මාව මෙහාට එව්වේ වහන්සේ මේ ප්‍රශ්න කී පාරක් අහලා තියෙනවද යේසු වහන්සේ කියන්නේ ඒකයි මා පසුපස්සේ එන්න එනවනම් ප්‍රශ්න අහන්න ලෑස්තිලා එන්න මං දවස් 40ක් කෑමත් වතුරත් නැතුව මං ගිහලා කාන්තාරේ දැන් මේ ප්‍රශ්න අහුව තාත්තගෙන් අහලා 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 මං තීරුම් අරගෙන මං තීරණය කළා මේ ලෝකෙට මං ඇවිල්ලා ඉන්නේ තාත්තගේ ආදරය ගැන ලෝකෙටම කියා දෙන්නයි ඒ හින්දා මම මේ ගමන් යනවා මේ අය විදිහට මං කතා කරනවා ඔන්න ඕකට එන්න කිව්ව උන්වහන්සේ නැතුව මේ උන්වහන්සේ දෙක රවුම් ගහන්න යන්න පයින් යන්න යන ගමන් පොඩ්ඩක් ගඟේ බැහැලා නාන්න ජොර්දාන් ගඟේ නාන්න නේද හම්බෙන කෑම ටිකක් කාලා පොඩ්ඩක් සින්දුවක් කියන්න යන ගමන් අර ගීතාවලිය ගීතිකා කිය කපුඩි ගහන්න ඕල්ට නෙමෙයි ඒට එහා ගිය ගැඹුරු ජීවිතයක් අතුලාන්තගත ජීවිතයකටයි එන්න කිව්වේ තවත් එක්කෙනෙක් ඇවිල්ලාගෙන උන්වහන්සේට ස්වාමී මං එන්නම් මේ තාත්තා මැරෙලා තියෙනවා පොඩ්ඩක් වල්ල එන්නම් ගිහිල්ලා දැන් මේ තාත්තා මැරිච්ච එකද මේ ලොකු ඉඩ කොච්චර ලොකු ප්‍රශ්නයක්ද මේ කතා කරන්නේ මේ ජීවිතය ගැන කතා කරන්නේ ජීවිතය අතුලාන්තය ගැන කතා කරන්නේ සතුටින් ඉන්නේ කොහොමද කියලා මගේ දෙවියන් ගැන මම උදන් අනනවද ආයෙත් මොකද මේ කියන්නේ මේ තාත්තා වැඩට යන්න දෙන්නේ මේ මේ කම්පියුටරේ වඩා ඕෆ් කරලා එන්නම් මේ ෂට් ඩවුන් එකට දාලා තියෙන්නේ මගේ වහලා එන්නම් දැන් කම්පියුටරේ ෂට් ඩවුන් වෙලා වහන එකද වැදගත් වෙන්නේ තාත්තා වැඩට යන්දි තාත්තට කිස් එකක් දෙන එකද මේ කම්පියුටරේ දුන තාත්තාවම එපා කියලා කියනවා දෙන්න බෑ මට වෙලාවක් කියනවා තාත්තෙක් ඉන්න බෑ කියනවා මේ තාත්තා වැඩට යන්න මොහොතේ ඇයි කම්පියුටරේ මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් දාලා තියෙන එක පොඩ්ඩක් මම වාඩි වෙන්න ඕනද ඒක නෙමෙයි කියන්නේ මාව මේ ලෝකෙට බිහි කරපු තාත්තා දැන් මැරලා ඉන්නවා ඒ තාත්තව මරණේ වල්ලන්න තියෙනවා මට ඒ නිසා මට දේපියනන්ගේ වැඩේ ගැන හිතන්න වෙලාවක් නැහැ අපි එතෙන්ට යන්නේ මෙතන දහස් කරන්නේ නැහැ ස්වාමීන් වහන්සේ දෙමාපියන්ගේ මිනි වල්ලන්න එපා කියලා දෙමාපියන්ව බලන්න එපා කියලා කියන්නේ නැහැ මේ වැරදිට තේරුම් ගන්න එපා මම හොඳ උදාහරණයක් කියන්නම් සහෝදර සහෝදරියනි මගේ අම්මයි තාත්තා ඇසනීපෙන් හිටිය කාලයක් ඒයිද්දි මම ඥානකාන් දේශනා කරන්න තැන් තැන් වල යනවා සමහරලාට අයියා කතා කරලා කියනවා මල්ලි අම්මා සනීපුණා පොඩ්ඩක් මේ හොස්පිටල්ට අරන් යන ගමන් මම සමහරවෙන් ඥානකාන්තියක් කරන ගමන් ඉන්නේ මං ඉස්සරලා මටත් තේරෙන්නේ නැහැ මාත් තරුණයි මං ඉතින් කිව්වා මේ හරි අයියේ මං එනවා ඉක්මනට එන්නම කියලා මම කාටයි මේවා මේ කරන්න මේ දේශනාව අද කරන්න පොඩ්ඩක් මං ගිහලා එනවා අම්මා හොස්පිටල්ට ගිනා කියලා මාත් දුගෙන හොස්පිටල්ට ගිහිල්ලා කරනවා අම්මට තවත් අමාරු වුණා මං ගියයින් පස්සේ මොනා වෙනවද දන්නේ නැහැ මං ගිහලා නින්ද නැහැ මං හින්දා නෙමේ සමහරලාවට ඒ අසනීප සනීපෙන්නෙත් නැහැ. එක දවසක් මං හිතුවා නෑ මම යාඥා කරද්දි මම යන්න ඕනේ නෑ. මම මගේ දේවසේවේ මං කරනවා. මං දේවසේවේ මං ඉද්දි මං ඒ ඥානකාන්තිය නැත්තම් නොවන දේශනාවේ මං ඉද්දි මං කිව්වා හරි අයියේ මම මේක ඉවර වෙලා එන්නම්. වාරන් යන්න. මම මෙහෙන යාඥා කරනවා. නමුත් මෙහෙන මම කාටවත් අඳුර කෙනෙක් කතා කරලා කියනවා ડોක්ටර් කෙනෙක් ඔහලා දෙන්න කියලා. ඒ වෙලේ මං කරන මම දේවසේවේ තුල ඉඳගෙන ඉද්දි ස්වාමීන් වහන්සේ අම්මව සමීප කරලා මේක මම අත්දැකපු දෙයක් සහෝදරිනී කවදාකවත් අම්මා තාත්තා නිසාවක්වත් ඔබ ආදරේම කරන කෙනා නිසාවක්වත් දේව සේවයක් අතපසු කරගන්න එපා ඔබ ඔබේ වැඩේ කරන්න දේව සේවකයාද මේ දේශනා කරන විතර නෙමෙයි මේ මගේ දේව සේවයක මොකද මම ස්වාමි කෙනෙක් වුණා හින්දා තේරුණාද මිසම වැඩ කරන එක හරි දේශනා කරන එක හරි නැත්නම් වෙන දෙයක් මගේ දේවස්ථානේ කරන වැඩේ මගේ දේවසේවේ ඔබේ දේවසේවේ තව කෙනෙකුට උදව්වක් කරන එක වෙන්න පුළුවන් තව කෙනෙක්ට ආදරෙන් කතා කරන එක වෙන්න පුළුවන් ඔබේ රාජකාරිය කරන එක වෙන්න පුළුවන් ඔබ යහපතක් කරන ඕනම තැනක දේවසේවයක් ඔබ කරන්නේ ආදරයෙන් යමක් කරනවද යම් කෙනෙක්ට
लोके वेनुवेन ओब करन्न देव सेवयक ए दे करद्दी ओबट ओबे पौल एम नत्तम मे लोके तीन ओबे वस्तुवक ओबव एदगन्न हदनवा नम एतेंट मेक नतर करन्न वेनवा नम अनतर परिस्सम वेन्न एकै मे स्वामीन हंसे पा कियन्ने नगुलट अद तियला हरेन्न एपा वडक नेतोर वेडे करन्न बह मंग एक कला मन देखा ये वेडे वेन्ने नहि मेक वेन्ने नहि अरक वेन्ने नहि मेतन देवसेवे हरियट वेन्ने नहि मं करन विधि अनित्य करन्ने अतेंट गियाम ए सनीपे असनीपे सनीपे वेन्ने नहि मेक अनिवार्य देयक मे संबंधता विरक नहि मेक स्वामीन हंस तवतन कथा करनवा लस्सनट मति उतुमागे सुविशेषे हायि परिच्छेदे उन्वहंसे कियनवा मे करदर वीम गैन वस्तु संबंध उन्वहंसे मेकम कियनवा एक तेरुं गन लेसी मे दिव्यन्वहंसेगे सेवेट यद्दी दिव्यन्वहंसे विनुं जीवत् वेद्दी उन्वहंसेगे दर्शनय मे लोके जीवत् करवन्न हदद्दी अपि संबंधता निसा अपे मनुष्य संबंधता निसा सतेक एक दिन संबंधतावे हरि गमन्ने लोके ओनम देयक तीन संबंधयक वस्तु एक दिन संबंधे बिजनेस एक दिन संबंधे रस्साव एक दिन संबंधे निसा हो ए उन्हांसे के धर्मेट अणु जीवत्व अपिट बाधा वकिन वना अन्यतेंट उन्हांसे कियान्ने ए पलिवितन देन देपा बलंट मे वस्तु गेन कियान्ने उन्हांसे कियनवा सग संपत् होयन्ने मेलो वस्तु रस कर नोगंड एक नेमेई वेदगत् वेन्ने लोके नेमेई एहा लोके वस्तु रस गंड आय उन्हांसे कियनवा 24 वेनि वगंतिये देवियन सुवामिरो देन्नेट सेवा करन्न बै मे करन्न बै कवदाक अपे संबंधतावयकुनत् अपि केनेक्ट आदरय करद्दि ए आदरय ओनट एक्केनेक गाट यद्दि अपे तीन प्रमाणयक् तीन मनुष्य मनसे एयाट आदरय गोडाक देद्दि अपि अनित्तयव अकमति वेन अनित्तयट अपि टिक टिक अंतम उदाहरण तमयि गर्लफ्रेंड बॉयफ्रेंड साहमुनाम ओय गैन ළමයි පිරිමිලා යාළුනාම මේ හොඳට හිනහ වෙලා හැමෝ එක්කම කතා කරගෙන හිටපු කෙල්ල එකපාර කතා කරන්නේ නැහැ වැඩිය. මුණ බලන්නෙත් නැහැ. මෙන්න ටික ටික වෙනස් වෙලා. යාළුවන්ගෙන් ඈත් වෙනවා. පල්ලි ස්වාමිනුත් ඈත් වෙනවා. සිස්ටර්ලා කතා කරන්නෙත් නැහැ වැඩිය. හැමෝගෙම ටික ටික ඈත් වෙලා. මොකද? බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්න දැන් එයාට. ඇයි? ඒ අර ඔක්කොම ආදර එක දැනට දෙද්දි අඩු වෙනවා. ඒක අර අනිත් පැත්ත හරවල එක. හිස් වෙනවා අනිත් පැත්තෙන්. වස්තුරත් උමයි. වස්තු රෝණාඩ ආදරය කරන්න ගත්තාම අපේ මනස ඉඩ නැතු වෙනවා. දෙවියන්ට දෙන්න කරදර වීම ගැන උන්වහන්සේ කියනවා අර මම ඉස්සරලා කියපු දේ මෙතනින් තමයි මම ගත්තේ මොකද්ද කුමක් අඳිමුද කියා ශරීරය ගැනවත් කරදර නොවන්න කෑමට වඩා ජීවිතයේද ඇඳුමට වඩා ශරීරයේද අගනා නොවේද ඔය දුන්නේ දෙවියන් වහන්සේමයි ඔය ඇඳුම් හදින්න හදන ශරීරය දුන්නේ උන්වහන්සේමයි ඊට පස්සේ ආයි කියන උන්වහන්සේ මෙන්න මෙහෙම කතාවක් එබැවින් පළමුකොට උන්වහන්සේගේ රාජ්‍යද ධර්මිෂ්ඨකමද සොයන්න එවිට මේ සියල්ලත් ඔබට දෙනු ලැබේ පළමුකොට උන්වහන්සේගේ රාජ්‍ය හොයන්න අපිට රාජ්‍ය කියව ගම එකපාර බලත්තක් වෙන්නේ මොකද රජ කෙනෙක් ඉන්නවා මාලිගාවක් තියෙන රජයක් නේද ඒකද ඒකත් එක්කම එන්නේ නැද්ද නියම් අපිට වචනය සිංහලෙන් කියන්නේ එයාට දැන් රජ සැප එහෙම කියනවා නේද අහලා දිනවද හොඳින් ඉන්නකොට කෙනෙක් එයාට දැන් රජ සැප කියලා කියනවා. මොකද්ද ඒ කියන්නේ? සන්තෝෂෙන් ඉන්නවා කියලා. මේ රාජ්‍ය කියන වචනේත් එක්කෙනවා සැප කියන වචනේ. ඇත්තටම සැප නෙමෙයි සතුට, ප්‍රීතිය. මෙන්න මේක හොයන්න කියලා කියන උන්වහන්සේ. උන්වහන්සේගේ දේව රාජ්‍ය තුල සතුට හොයන්න. සතුටින් ඉන්න. උන්වහන්සේ මේ කියන්නේ අඬාඬින නෙමෙයි. දැන් මේ ස්ත්‍රේ සමුනිය ගැන කතා කරද්දී අපි හිතනවා එයා ඉතින් දුක් වින්දා, ටියුබර්කලෝසිස් මාත් ෂේ රෝගේ තිබුණා එයා ඉතින් හැමදේම පරිත්‍යාග කළා ඒ හින්දා එයා දුකෙන් අඬාඬ ඔරසන් කීකී හිටියා ශුද්ධවන්තයෝ කියන්නේ අපි හිතන්නේ මේ මොකද්ද නිකන් මූණ බුම්බගෙන මෙහෙම ඉන්නවා කියලා ඉතින් අපි සමහර අය තින්නවා මේ හරි හරි භක්ති මුණක් දාගෙන දේවස්ථානයට ආවහම ඇයි ශුද්ධවන්තයි යා පල්ලියට ආවහම කොහොමද එයා ඉන්නේ hina වෙන්නේ නැහැ අමුතු මූණක් එක හොයාගන්නත් මොකද්ද ඒ කියෙරලා සහෝදර සහෝදරියනේ භක්ති මුණ නෙමෙයි ශුද්ධවන්ත භාවය කියන්නේ ශුද්ධවන්ත භාවය කියන්නේ hina වෙලා ඉන්න හැමදෙස්සෙම විශේෂයෙන්ම ඔබට අවවාද දෙන්න අයකින් එන අයගෙන් පරිස්සම් වෙන්න අවවාද ගන්න යන්න එපා අවවාදයක් ගන්න ඉස්සර බලන්න යා කොච්චර සන්තෝෂෙන් ඉන්නවද කියලා ඉස්සරලාම සන්තෝෂයක් නැති අයගෙන් අවවාද ගන්න යන්න එපා ඔයාටත් දෙයි අවවාද දුකෙන් මිඳ හැමදේම මේ ස්වාමීන් වහන්සේ කියන්නේ ධර්මිෂ්ඨකම සොයන්න දේව රාජ්‍ය සොයන්න මොකද්ද හොයන්න කියන්නේ මේ සතුට ඔබට මට හොයන්න කියන්නේ සතුට
කොහෙද මේ සතුරු හොයන්න කියන්නේ එවිට මේ සියල්ලත් ඔබට දෙන්න ලැබේ තාත්තා ගාවට ගිහිල්ලා ආදරය කරලා තාත්තගේ තුරුලේ සතුට හොයන්න කම්පියුටර් එකට 10ක් හම්බ වෙයි ඒකයි මේ කියන්නේ එබැවින් හෙට දවස ගැන කරදර නොවන්න හෙට දවසේ කරදර හෙට දවසල සෑහේ එක දවස කරදරවල තව කරදර එකතු නොකරන්න හරිම පැහැදිලි උනාස මේ කරදර කියන වචනේ වැඩිපුර පාවිච්චි කරනවා සිංහලින් තියෙන වචනේ කරදර කියන එක අපි දන්නවනේ දැන් මේ දවස්වල අහපොන් කායෙන් හරි කොහොමද හොඳින් ඉන්නවද හොඳ මරු හොඳ තමයි මේ දවස්වල කරදර පිට කරදර ගෑසුත් නැහැ තෙලුත් නැහැ අඳුරුත් නැහැ කණ්ඩත් නැහැ බොණ්ඩත් නැහැ කියලා ලිස්ට් එක කියන් යනවා කරදර ලිස්ට් එක නේ එහෙමයි ඒක දුන්නහස්සේ කියනා මෙන්න මෙහෙම මොකද්ද හෙට දවසේ කරදර හෙට දවසර සෑහේ එක දවස කරදර වලට තව කරදර එකතු කරගන්න එක දවසක් කියන්නේ අද තියෙන කරදර වලට අද මුණ දෙන්න හෙට දවසේවත් ගැන හිත ඉඳලා දැන් ඒකටත් එක දැන් දුක් වෙන්න එපා දැන් ඔයා හෙට දවසේ කරදර ගැන අදත් දුක් වෙනවා හෙටත් දුක් වෙනවා අද අදේවත් ගැන දුක් වෙනවා සමහර අය ඊයේවත් මතක් කරලා ආයෙ දුක් වෙනවා මේක නිකන් හරියන්නේ දුක හඬ ආසයි වගේ අපි නිකන් අර හරක් කන්නේ වමාර කන්නේ ඒ වගේ අපි නිකන් නේද මේ සිද්ධිය වෙලා දැන් අවුරුද්දකුත් ගිහිල්ලා ඒක මතක් කරලා ආයෙ අඬනවා මට මෙහෙම වුණානේ හෙට සමහරට කරදරයි මම මෙහෙම ගියොත් එහෙම මට මෙහෙම වෙලා මෙහෙම වෙයි කියලා ඒක මතක් කරලා ආයෙ අඬනවා ආයෙ චුට්ටකින් දැන් මේ දැන් කරදරයක් කියනවනේ ඒකටත් අඬනවා ඉතින් බලපන් අපි අඬන්නම ඉන්නේ අපි ස්වාමිනාංශ ගැන සහෝදර සහෝදරීනි අපිට සතුටින් ඉන්න කියලා ප්‍රීතියක් දකින්න මෙන්න මේකටයි උන්වහන්සේ ගැන අපි පස් අපිට උන්වහන්සේ පස් එන්න කියලා දැන් මං එනවා අපේ මේ නුවානේ සමරන්නේ තෙරේසා මුනිවරිය වෙනුවෙන්නේ එතුමගේ ජීවිතේ පොඩ්ඩක් දන්නවද තෙරේසා මුනිවරිය අවුරුදු 13ක් දුක් විඳලා ළමෙක් 13ක් අවුරුදු 5යි අම්මා මැරෙනවා අම්මා මැරුණායින් පස්සේ මෙයා හිතන මගේ ජීවිතේ ඉවරයි ලෝක අන්තිමේ මං ඉවරයි end of the world අම්මගේ තුරුලෙමයි හිටියේ ඊට පස්සේ මෙයා හිතුවා මට ජීවිතයක් නෑ දැන් ඉතින් ඊට පස්සේ යන්තම් හිත හදාගෙන ඉද්දි මෙන්න අක්කා ඇවිල්ලා යාට දෙයක් තුරුල්ලා අක්කා පොඩ්ඩක් බලාගද්දි අම්මා අක්කා ඉන්නවනේ මට යන්තම් කියලා හිත හදාගෙන හිටියා මෙන්න අවුරුදු තමයි කියලා අක්කත් එනවා කොන්නන්ට ඒක කිව්වා අක්කා ගියන් පස්සේ මම ආයෙ ડિප්‍රෙෂන් එනවා මෙයා මෙයාට දැන් තුන් ලොකුම ප්‍රශ්නේ තමයි මෙයාගේ මේ මෙයා මෙච්චර අඬන ළමයෙක් ඉඳ හැමතිස්සෙම හැමෝම මෙයාට වැඩ ටික කරලා දෙනවා මෙයාට කිසි වැඩක් කරන්න දන්නේ නැහැ gitu අතු ගන්නවක්වත් දන්නේ නැහැ ඇයි ඒද කොහොම අනිත් අය කරලා දෙලා මෙයාව ඉතින් එයාට හැරමුත් කියන්න එපා හැරමුත් කියන්න එපා එයා මේ හරි අඬනවා පොඩ්ඩ බැරිදී පරිස්සමෙන් තියාගෙන මලක් වගේ හදාගත්තා මෙහෙම ඉද්දී තෙරේසා මුනිවරියගේ මේ පුංචි තෙරේසාට හැමදෙස්සෙම ඕන කලේ අවධානය අනිත් අයගෙන් අනිත් අය මන් දිහා බලන්න ඕන අනිත් අය මන් දිහා බලන්න ඕන මට අවධානය දෙන්න මට ආදරය කරන්න ආදරේ මීල්නවා අවධානය මීල්නවා හරිම දඩබ්බරයි හිතුවත් හිතුවමයි දෙයක් ඊට පස්සේ මෙයාට කිසිම පුහුණුවක් නැහැ මෙයා කිසිම දෙයක් ඉගෙනගෙන නැහැ හරියට නමුත් හරිම ඉන්ටෙලිජන්ට් මෙයා දක්ෂකම හින්දා මෙයා දන්නවා මේ හැම දෙයක්ම යට ඉල්ල ගන්න ඒ කිසි දෙයක් කළත් හැමදේම දුන්නත් තාත්තා කොයිතරම් ආදරය කළත් අක්කලා ආදරය කළත් කිසිම සතුටක් නැහැ හිතේ self torture හැමතිස්සෙම violence එයාටම ඇරිත්ත ගන්නවා මතක් කර කර පරණ ඇරිත්ත ගන්නවා අම්මා මැරුණානේ අක්කා ගියානේ මට කවුරුත් නැහනේ ඒක මතක් කර කර ඇරිත්ත ගන්නවා ඊට පස්සේ මෙයාගේ දඩබ්බරකම හින්දා කිසි දෙයක් ඇහුම් ගන්න දෙන්නේ නැහැ කිසි කෙනෙක්ට මෙහෙම ඉද්දි මෙයා අනිත් පැටට සරපාට දානවා මේ தত্ত্বය මෙහෙම කියද්දි දැන් සමාජය හිතන ඇදි තියක් මං වගේ නේද කියලා සමාජය හිතන ඇදි දැන්නේ ඔව් මං වගේ තමයි අපිට තියෙන මේ ප්‍රශ්නේ එක්ක ඉද්දි තමයි අවුරුදු 13 නේද මෙයා මේ අපේ ශුද්ධවන්තිය සප්ප්‍රසාද වහන්සේ ලබනවා ක්‍රිස්මස් දවසේ නත්තල් දවසේ තාත්තා එක වචනයක් ඇහෙන්නේ මොකද්ද තාත්තා කියනවා දැන්වත් මෙයා මේ නත්තලට ලැබෙන පොඩි ළමයි වගේ පුංචි පුංචි දේවල් වලට තෑගි වලට ආශාවෙන් කරන මේ බාල sorry බාල ක්‍රියාවේ පොඩි පොඩි දේවල් වලට පස්සේ දුවන්නේ නැතුව ලොකු ළමයෙක් වගේ හිතන්න පටන් ගන්න නම් හොඳයි කියලා කියනවා මේක ඇහෙනවා තාත්තට තාත්තා කියන්නේ මේක ඇහුණන් පස්සේ මෙයා බලනවා මොකද්ද ඒ කියන්නේ මං තාම මැචුව වෙලා නැද්ද ඒ කියන්නේ මෙතනින් හිතන්න ගන්නවා ඇයි මං මේ දේවල් පස්සේ යන්නේ ඇයි මං ආදර අනිත් අයගෙන් හොයන්නේ කියලා ඊට පස්සේ මෙයා එක දෙයයි කරන්නේ
ශුද්ධවන්තී අපගේ ආදරණීය සිරසා මුනිවරිය එක දෙයයි කරන්නේ මොකද්ද කැමැත්තෙන් මතක තියාගන්න කැමැත්තෙන් willingness willingly කැමැත්තෙන්ම ස්වාමීන් වහන්සේට බාර කරනවා මං ඔය හොයන සතුට මගේ අවට ඉන්න ඇගෙන් මගේ අම්මා තාත්තගෙන් මගේ අක්කලාගෙන් අහල පහලගෙන් මං හොයන සතුට මං දේවල් වලින් හොයන සතුට ඔක්කොම මම කැමැත්තෙන් ඔබ වහන්සේට බාර කරනවා ජේසුස් බාර කරනවා දැන් මං ජේසුස් ලැබුවනේ මං ජේසුස් බබන කෙනෙක් නේ දැන් ඒ හින්දා ජේසුනි ඔබ වහන්සේට මං බාර කරනවා කියලා කැමැත්තෙන්ම බාර කළා එච්චරයි යෝනි සහෝදර සහෝදරිනි ඒක අපේ බිස්නස් එක තමයි උන්වහන්සේ අපේ ජීවිතේ බාර දෙන එක උන්වහන්සේගේ වැඩේ තමයි අපිට සතුට දෙන එක ඒක උන්වහන්සේ කරනවා ඒක කරන්න නම් හැම මොහොතකම ආය දැන් ඔය තීරණ ගත්තයින් පස්සේ වෙනස් කරන්න බෑ මෙන්න මෙතනයි නගුලට අද තියලා හැරෙලා බලන්න බැරි තෙරසා මුනිරිය නගුලට තිබ්බා ආය හැරලා බැලුවේ නැහැ ආය නෑ නෑ ජේසු දෙනාට මම පොඩ්ඩක් හොයාගෙන ගිහිල්ලා මං ආදරේ අවධානේ මං අනිත් අයින් ඉල්ල ගන්නම් නෑ කපාරකට කෙරුවේ නෑ ආය එතනයි ආ ශුද්ධවන්තියක් වුනේ දඩබ්බරකම එයාගේ තියෙන ඉන්නඩුක්කෝසි එහෙම නැත්තම් එයාට වැඩ කරගන්න බැරි කම තේරුමක් නැති කම ඒ ඔක්කොම එක යා හිටියා ඒ ඔක්කොම මරණ කම්ම තිබුණා අන්තිම මොහොතේ සිරිනසා ගන්න හිතුණා ඒ ඔක්කොම තිබුණා නමුත් ඒ කිසි දෙයකට ඊට පස්සේ ඉඩක් දුන්නේ නැහැ තෙරසා මුනිවරිය සතුට කියන්නේ හැමතිස්සෙම හෙව්වේ ස්වාමීන් වහන්සේ තුල දේව රාජ්‍ය තුල කොහොමද මේක හෙව්වේ හෙව්වේ මෙන්න මෙහෙමයි පළමු කොටම සරෙන්ඩ වෙනවා බැහැපත් වෙලා බාර දෙනවා හැම දෙයක්ම මගේ සලස්ම නෙමේ ස්වාමිනී ඔබ වහන්සේගේ සලස්ම මම වැඩ කරනවා හැම දෙයක් මම කරන දේ මම කරනවා නමුත් ඒ දෙයට වඩා ඔබ වහන්සේ සලස්මේ දේවල් වලට මම ගරු කරනවා කියලා උන්වහන්සේට හැම දෙයක්ම බාර කරලා ඉන්නවා එක ඊළඟට ශුද්ධාත්මයන් එක්ක සම්බන්ධතාවයක් ගොඩනගා ගන්නවා අපි දන්නවා දෙවෙනි පෞල්තුමා කොරින්තුවට ලියපු ලිපියේ ලස්සන වචනයක් තියෙන අන්තිම දෙවෙනි ලිවීමේ අන්තිම පදය පෞල්තුමා ඉවර කරන ලිපිය මෙන්න මෙහෙම ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාවද දෙවෙනි වහන්සේගේ ප්‍රේමයද ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකමද ඔබ සියල්ලන් සමග පවතිවා අපි පූජා පටන් ගන්න ඉස්සෙල්ලා කියන්නේ පිතුමා නේද ෆෙලෝෂිප් කියලා මේක ලස්සන වචන තමයි ඉංග්‍රීසියෙන් මේ සහභාගීකම කියුවා සිංහලෙන් තේරෙන්නේ නැතුව සමහරව ඔයගලන්ට සහභාගීකම මොකද්ද කියන්නේ සහභාගීකම සහභාගීනවා කියන්නේ අපි යාළුවෝ කට්ටියක් කියලා සහභාගීකම ෆෙලෝෂිප් එක තමයි හරි වචනේ ඉංග්‍රීසියෙන් ලස්සනට තේරෙන්නේ නැතුව ඔයගලන්ට ෆෙලෝෂිප් එකක් අපි කියන්නේ යාළුවෝ ටික විතරයි ඒ කියන්නේ මගේ යාළුකමක් තියෙනවා මිත්‍රකමක් තියෙනවා කායකද ශුද්ධාත්මයන්න් එක්ක මේ ශුද්ධාත්මයන් එක්ක තියෙන ශුද්ධවන්ත ශුද්ධහූ ආත්මයේ දෙවියන්ගේ ආත්මයත් එක්ක මගේ තියෙන යාළුකම තමයි මාව ගෙනියන්නේ ඉස්සරහට මෙන්න මේක මට ඇති කරගන්න පුළුවන් නම් නිතරම යාළුවෙක් එක්ක මම මොනා කරන්නේ යාළුවාට මම කෝල් එකක් දෙනවා යාළුවත් මට කෝල් කරනවා නේ මම යාළුවෙක් සම්බන්ධය තියාගන්නව නැද්ද මෙසේජ් එකක් හරි දාන හවු ආයු කියලා නිකන් හරි අහනවා ඔබ ශුද්ධාත්මයන් එක්ක යාළුකමක් ඇති කරගන්න ඒ යාළුවකම ඇති කරගත්තාන් පස්සේ ඔබ සමහරට මෙසේජ් එකක් එනකන් ඉන්නේ ශුද්ධාත්මයන් ඔබට මෙසේජ් එනවා එකපාර හිතා ගන්න බැරිද ශුද්ධාත්මයන් කතා කරනවා ඔබට කතා කරලා කියන දැන් මේක කරන්න දැන් මේක කරමු අපි මෙහෙම වෙද්දී ඔබ නොදුනත්ම ප්‍රාතිහාර්ය ගොඩක් මැද්දෙන් ඔබ ඇවිදන් යනවා ඊට පස්සේ ජීවිත ගමන යනවා ප්‍රාතිහාර්ය ගොඩක් මැද්දෙන් ඇයි ශුද්ධාත්මයන්ුත් එක්ක යන්නේ ගමන සවුරු සවුරිනි පෞලතුමා ඒ දෙවෙනි කොරින්තුවට ලියපු දෙවෙනි ලිපියෙම 12 වෙනි පරිච්ඡේදයේ දැන් අපි 13 වෙනි පරිච්ඡේදයේ අන්තිම ගාන්ති තමයි කියුවේ 12 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පරිච්ඡේදයේ තිබුණා උන්වහන්සේ ආයේ කියනවා මෙන්න මේ වාක්‍ය මොකද්ද දුර්වලකම්ද අන්තරාද අගේකම්ද පීඩාද විපත්තිද මම සතුටින් පිළිගනිමි දැන් අපිට තියෙන දේවල් තමයි අපේ ජීවිතයේ මේ දවස්වල මක් නිසාද යත් දුර්වල සිටියේදී මම ශක්ති සම්පන්න වෙමි my weakness is my strength ඔබට තියෙන අඩුපාඩුකම් ගැන දැන් ওই දඩබ්බරකම ගැන කියද්දී අකීකරුකම තරහ ගැන කියද්දී සමහර අයට හිතෙන ඇති තෙරසා මුනිවරියත් මං මගේ කියලා ආදරය කරන්න යා ඔබේ දුර්වලකමට බය වෙන්න එපා ඒ දුර්වලකම් එක්ක තමයි ස්වාමීන් වහන්සේ අපිව බාරගන්නේ අපිට ආදරේ උන්වහන්සේ අපිට ඒ ආදරේ උන්වහන්සේ දීලා තියෙන්නේ
අපේ දුර්වලකම් තිබියදීමයි ඒ නිසා ඔබ දුර්වල වෙන විට ඔබ දුර්වල වෙන විට මතක තියාගන්න ඔබට ස්වාමීන් වහන්සේගේ ශක්තියයි ලැබෙන්නේ ඒ දුර්වලකම අතාරින්න සුදහත්මයන් එක සම්බන්ධකම ගොඩනගත්තාම මෙන්න මේකයි වෙන්නේ සුදහත්මයන් එක සම්බන්ධයෙන් ගොඩනගන මොහොතේ මම ඒ දුර්වලකම අවිබ්බවා යනවා මම ඊට පස්සේ ඒ පුද්ගලයා නෙමෙයි එකක් මතක තියාගන්න ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිත ක්‍රමය තෝරගත්තයින් පස්සේ ආයෙ හැරිලා බලන්න එපා ඒක හරියන්නේ නැහැ මහන්සීත් එක්කම අපි යමු ඉදිරියට තෙරේසා මුනිවරයට මෙන්න මෙහෙමයි වුනේ එතුමියට පුළුවන් වුණා හැම දෙයක්ම ආදරයෙන් බාරගන්න එතුමිය හිතුවේ සමහර ලාට කොන්වෙන්ටේට ගියන් සිස්ටර්ලා මට ආදරයෙන් බලාගනි සිස්ටර්ලා කියන්නේ ඒන්ජල්ස්ලා කියලා එතුමිය තේරුණා කොන්වෙන්ට කියන සිස්ටර්ලා සාමාන්‍ය මිනිස්සු එයාගේ දුර්වලකම් තියෙනවා නමුත් ඒ දුර්වලකම නිසා මම මගේ ප්‍රීතිය අතරින්නේ නැහැ මං ජේසුයන් හොයාගත්ත එයා හිතුවා මම දෙනවයි ප්‍රීතිය අනිත් අයට කියලා එහෙනම් සහෝදර සහෝදරිනි මෙන්න මේකයි කෙටියෙන්ම කතාව අවට මගේ සතුට හොයන්න යන්න එපා සතුට ප්‍රීතිය දේව රාජ්‍ය ධර්මිෂ්ඨකම අවට ලෝකෙන් හොයන්න එපා එයා ඉන්නවනම් මං සන්තෝෂයෙන් ඉන්නවා අරයා ආවනම් මං සන්තෝෂයෙන් ඉන්නවා අම්මා ඉන්නවනම් සන්තෝෂයෙන් ඉන්නවා හස්බන්ඩ් ඉන්නවනම් වයිෆ් ඉන්නවනම් දරුවෝ ඉන්නවනම් මගේ ළඟ ඉන්නවනම් මගේ යාළුවා ඉන්නවනම් මං සන්තෝෂේ මගේ දරුවෝ මාව බලා ගන්නවනම් සන්තෝෂෙම මොකද්ද මේ කරන්නේ මගේ සතුට අනිත් අයට බාර දීලා ඒගොල්ලන්ට කියනවා ඔයා බටන් එක වන්ද මං hina වෙන්න නේද පුතා ඇවිල්ලා අම්මේ කියලා හිරාම මට සන්තෝෂ. ඒ කියන්නේ පුතාට රිමෝට් කන්ට්‍රෝල් දෙන්න ආ පුතා එන්න බටන් එක හැපි බටන් එක වන්ද හැපි එබුවා. අම්මා hina යනවා. හේ හරි සන්තෝසයි. දුව ආවනේ. මොකද්ද මේ කරන්නේ? හරි බැරිලා කදුව බැරිලා වෙන බටන් එකක් එබුවා. සෑඩ්නස් දුක බටන් එකක් එබුවා. අම්මට තමයි. මේක වෙන්න බෑනේ. අපිට තමයි මේක තමයි වෙලා තියෙන්නේ. මටත් වෙලා තියෙන්නේ, ඔබටත් වෙලා තියෙන්නේ මේක. අපි මේක කරන්න ඕනේ, හොයා ගන්න ඕන මෙන්න මේ සතුට මගේ ඇතුලෙන් හොයාගෙන ස්වාමීන් වහන්සේ පෙන්වන සතුට අපි ඒ සතුට අනිත්‍යයට දෙන්න. ධර්මිෂ්ඨකම මාතුලින් හොයා ගන්න. දේව රාජ්‍ය මාතුලින් සොයා ගන්න. තෙරසා මුනිවරිය හොයාගත්තේ අන්න ඒ දේ. අවධානයේ අනිත්‍යයෙන් හොය හොය අනිත්‍යයෙන් සතුට හොය හොය ඉල්ල ඉල්ල අඬාන හිටපු ළමයා අවුරුදු 13න් පස්සේ වෙනස් වෙලා මෙන්න ඊළඟ අවුරුදු නමයම ජීවත් වුණා ආදරණීය කෙනෙක් වගේ ආදරය කරන කෙනෙක් වගේ ජීවත් වුණා සතුටින් ජීවත් වුණා ශුද්ධවන්තය කියන්නේ සතුටින් ජීවත් වෙන අය සන්තෝෂෙන් ඉන්න අය ඒ සන්තෝෂයේ සතුට අපිත් අත්දකිමු පිතාගේ පුත්‍රයාගේ ශ්‍රී සාන්තුගේ නාමයෙන් ආමෙන්